මොකද්ද මේ C කියන්නේ? මුහුදද? Strategic Entrepreneurship Academy. Creative පොරක්, හපනෙක්, හපනියෙක් හදන ලොකු ස්කේල් එකක හරි නූල් සූත්‍ර වැඩක්. කොළඹ මැද කොල්ලුපිටියේ තියෙන පට්ට ප්ලේස් එකක්. වෙල් ඇලයින් කරපු හරි කෝස් එකක්. ස්ට්‍රැටජි, මාකටිං නේචර්, AI, production, මොනිටයිසේෂන් පිළිවෙලට උගන්වනවා. කවුද මේක උගන්වන්නේ? ලංකාවේ මේ වැඩේට සුදුසුම වැඩ ටික එකතු වෙලා ඉන්නේ. මාකටිං අවෝඩ්ස් 160කට වඩා ගත්ත මාකටිං ලෙජන්ඩ් කෙනෙක් වෙච්ච මොහෙනේෂ්. තව ෆිල්ම් සීන් එක සෙල්ෆ් ස්ටඩි කරලා කාපු ෆිල්ම් ප්‍රොඩක්ෂන් සීන් එකේ තියරිටිකලි වගේම ප්‍රැක්ටිකලිත් හොඳ ඇත්ත වැඩෙක් වෙච්ච ඇන්ඩ්‍රු ෂෝන්. ටෙක් සීන් එක පැත්තේ රටවල් 20කින් විතර ඉන්වයිට් හම්බෙච්ච AI පැත්ත කාපු වැඩෙක් වෙච්ච කෝසල, ලංකාවේ අග්‍රගණ්‍ය එඩිටර් කෙනෙක් වෙච්ච හොඳම මාකටිං අවෝඩ්ස් දිනපු නියුක්. සහ මම ඉන්නවා. ඇවිල්ලා මොනවද හම්බෙන්නේ? ඒ ෆීල්ඩ් එකේ රියල් ට්‍රේනින් එකක් හම්බෙනවා. අපි දෙනවා ඔයාලට වැඩ කරන්න ඇත්ත බ්‍රෑන්ඩ්. ඊට පස්සේ අපි ඔයගොල්ලන්ට ඒ බ්‍රෑන්ඩ් එක වැඩ කරන හැටි ගයිඩ් කරනවා. එහෙම ගයිඩ් කරලා ඔයගොල්ලන්ට කියලා කන්ටෙන්ට් හදවනවා. අන්න ඒ කන්ටෙන්ට් පබ්ලිෂ් වුණාම තමයි ඔයා වැඩක් කරපු මනුස්සයෙක් කියලා ඔයාගේ පෝට්ෆෝලියෝ එකට ලකුණු ටිකක් වැටෙන්නේ. සමහර බ්‍රෑන්ඩ් වලින් දැන්ම ඉල්ලලා තියෙනවා මේකෙන් එළියට එන හොඳම වැඩ ටික එයාලත් එක්ක වැඩ කරන්න ඕනේ කියලා. සීමිත හෙඩ් කවුන්ට් එකකට තමයි එක බැච් එකක් ගන්නෙ. ඉක්මනට කෝල් කරන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ නම්බර් එක දාලා තියන්න. මැසේජ් එකක් කෝල් එකක් දාලා විස්තර අහගන්න. C එකට බහින්න ඔයගොල්ලන් ඇඟේ ඉන්න ක්‍රියේටිව් සතාව පොඩ්ඩක් අවුස්සගෙන මේ මාකටිං ෆීල්ඩ් එකට මේ කන්ටෙන්ට් ක්‍රියේෂන් පැත්තට බහින්න. එහෙනම් ජය වේවා. අයිබෝ.